ඔබේ අනාගතය කෘෂිකාර්මික තාක්ෂණයෙන් හැඩ කරගන්න කැමතිද? නවීන ලෝකයේ ඉහළ ඉල්ලුමක් තියෙන ශාක පටක රෝපණ (ප්ලාන්ට් ටිෂු කල්චර්) ක්ෂේත්‍රයේ වෘත්තිකයෙක් වෙන්න ඔබටත් මෙන්න මහඟු අවස්ථාවක්. මධ්‍යම පළාත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුව මගින් මෙහෙයවන ශාක පටක රෝපණ විද්‍යාගාර සහායක පාඨමාලාව සඳහා දැන් අයදුම්පත් කැඳවනවා. වසරක පූර්ණ කාලීන පුහුණුවකින් පස්සේ ඔබට NVQ Level 4 මට්ටමේ සහතිකයක් හිමි වෙනවා. මේ සඳහා අයදුම් කරන්න ඔබට තියෙන්න ඕනේ මෙන්න මේ සුදුසුකම්. අපෝස සාමාන්‍ය පෙළ සමත් වීම. විද්‍යා, කෘෂි විද්‍යා හෝ තාක්ෂණ වේදය යන විෂය ධාරාවන්ගෙන් උසස් පෙළ පෙනී සිට තිබීම. වයස අවුරුදු 18ත් 26ත් අතර අවිවාහක තරුණ තරුණියන්ට මේ සඳහා අවස්ථාව තියෙනවා. ඇයි ඔබ මේ පාඨමාලාව තෝරාගත යුත්තේ? නියාලාත්මක වගේම ප්‍රායෝගික පුහුණුව. දේශීය හා ජාත්‍යන්තරව පිළිගත් වටිනා සහතිකයක්. කෘෂිකර්ම ක්ෂේත්‍රයේ උසස් අධ්‍යාපන අවස්ථා සඳහා මඟ පෑදීම. අයදුම්පත් යොමු කරන්න ඕනේ අවසාන දිනය 2026 මාර්තු මස 6 වෙනිදා. ඔබේ අයදුම්පත මේ ලිපිනයට යොමු කරන්න. කළමනාකරු දිස්ත්‍රික් කෘෂිකර්ම පුහුණු මධ්‍යස්ථානය, ජනසවිගම, පල්ලෙකැලේ. වැඩි විස්තර සඳහා අමතන්න 081 242 721 හෝ 077 298 3437. ප්‍රමාද වෙන්න එපා. අදම ඔබේ අයදුම්පත යොමු කරන්න.